බකුමුට් නගර මධ්‍ය වෙත දේවාන්ත රුසියානු බටයන් පිරිසක් ඇතුළු වී සිටින බවත් නගරය තුළ සිටින යුක්රේන බටයන් පරමාර්ථිකව කොටු කර ගැනීමට උත්සාහ කරන බවත් නගරය රැක ගැනීමට යුක්රේන බටයන්ට තවදුරටත් නොහැකි වන බවත් රුසියානු ටෙලිග්‍රෑම් නාලිකාවක් හෙළි කරයි. බක්මුට් නගරයට උතුරු සහ දකුණු සීමාවෙන් ඇතුළු වී සිටින රුසියානු බටයන් යුක්රේන බටයන්ගේ ප්‍රධාන සැපයුම් මාර්ග වනසා දැමීමට කටයුතු කරන බව රුසියානු හමුදා ප්‍රකාශක ඉගෝර් කොනෂෙන්කෝ දෛනික වාර්තාව තුළින් ප්‍රකාශ කර සිටි. යුක්රේනයේ දෙවන විශාලතම නගරය වන කාකිව් සහ ගිනිකොනදිග නගරය වන සැපරුෂයා නගර වෙත නවතම මට්ටමේ රුසියානු මිසයිල මාලාවක් දියත් කර ඇත. අද උදෑසන කාලයේ සැපරුෂයා නගරයේ බලශක්ති සහ යටිතල පහසුකම් ඉලක්ක කරගනිමින් රුසියානු මිසයිල 17ක් එල්ල වූ බව එහි වැඩබලන නගරාධිපති ඇන්ටෝනියෝ කුටරේ ප්‍රකාශ කර ඇත. පසුගිය සැප්තැම්බර් මාසයේදී යුක්රේනය විසින් නැවත අත්පත් කරගත් කාකිව් සහ ලුහාන්ස් ප්‍රදේශයේ සමහර කොටස් රුසියානු හමුදාව විසින් නැවත අල්ලාගත් බව යුක්රේනය නිල වශයෙන් පිළිගෙන ඇත. රුසියානු ශෙල් ප්‍රහාර වැඩිවීමින් පවතින අතර දහස් සංඛ්‍යාත රුසියානු හමුදා බටයන් ලුහාන්ස් සහ කාකිව් නගර සීමාවේ රැඳී සිටිමින් ප්‍රහාර දෙගුණයකින් වේගවත් කර ඇති බව යුක්රේන බටයන් පවසයි. රුසියානු හමුදා නැගෙනහිර යුක්රේනයට අමතර ප්‍රහාරක කණ්ඩායම් ආයුධ සහ හමුදා උපකරණ යළි යළි යවන අතර ජීවිත හානි නොසලකා ඔවුන් ඉදිරියට පැමිණෙන බවක් නිරීක්ෂණය වී ඇති බව යුක්රේන හමුදා බුද්ධ්‍යංශ ප්‍රධානියා පවසයි. යුක්රේනයේ සටන් සඳහා සිරකරුවන් බඳවා ගැනීම නවතා දැමූ බව රුසියාවේ වැග්න කුලිහේවා කණ්ඩායමේ නායකයා මාධ්‍යයට පවසයි. ප්‍රමාණවත් තරම් බටයන් සිටින බැවින් තවදුරටත් සිරකරුවන් බඳවා නොගන්නා බව ඔහු පවසා ඇත. මෙවැනි නිවුස් හැමදාම දැනගන්න සිංහල A News subscribe කරන්න.